Sony වසර 3ක වගකීම සමග සිංහ වෙතින්ම පමණයි. මන්නාරම සිට පුත්තලම කොළඹ ගාල්ල සහ හම්බන්තොට හරහා මඩකලපුව දක්වා වන මුහුදු ප්‍රදේශවල පැයට කිලෝමීටර් 70ක පමණ තද සුළං ඇතිවිය හැකි බව කලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. මන්නාරම සිට කංකසන්තුරේ හරහා ත්‍රිකුණාමලය දක්වා වන මුහුදු ප්‍රදේශවලත් එම දැඩි සුළං තත්ත්වය අපේක්ෂා කරන බැවින් දිවර හා නාවික ප්‍රජාව අවධානයෙන් පසුවිය යුතු බව එම දෙපාර්තමේන්තුව දැනුම් දෙනවා. මේ අතර මධ්‍යම කඳුකරේ බටහිර බැවුම ආශ්‍රිතව පැයට කිලෝමීටර් 60ක පමණ තද සුළං ඇතිවිය හැකි බවද කලගුණ අනාවැකියේ සඳහන්. ඒ අනුව දිවයිනේ ප්‍රදේශ කිහිපයකටම දැඩි සුළං තත්ත්වය බලපා තිබූ අතර මේ හේතුවෙන් නිවාස හානි හා විදුලිය විසන්ද වීමද වාර්තා වුණා. බදුල්ල වැලිමඩ ප්‍රදේශයට බලපෑ දැඩි සුළං තත්ත්වයේ හේතුවෙන් නුගතලාව දිවුරුම්බෙල පුරාණ විහාරස්ථානයේ පොහෝ දිනේ නිමිත්තෙන් ඉදිකර තිබූ තොරණට හානි සිදුව තිබූ අයුරුයි මේ. කැප්පිටිපොළ උඩුකුඹුර ප්‍රදේශයේ නිවසක වහලේද සුළං තත්ත්වයේ හේතුවෙන් සම්පූර්ණයෙන් විනාශ වී තිබූ අතර තවත් නිවාස කිහිපයකටම හානි සිදුව තිබුණා. බදුල්ල එළදළුව මාර්ගයට විශාල ගසක් කඩා වැටීමෙන් එම මාර්ගය අවහිර වූ අතර ඒ අසල තිබූ ගොඩනැගිලිවලටද හානි සිදු වුණා. බොරලන්ද කරමැටිය ප්‍රදේශයේ සුළං තත්ත්වයේ හේතුවෙන් නිවාස රැසකට හා විදුලි රැහැන් පද්ධතිවලට හානි සිදුව ඇති අතර නිවසක් මතට ගසක් කඩා වැටීමෙන් දස හැවිරිදි දරුවෙකුද තුවාල ලබා තිබුණා. මහනුවර පල්ලේකැලේ ප්‍රදේශයට බලපෑ දැඩි සුළං තත්ත්වයේ හේතුවෙන් පල්ලේකැලේ යුද හමුදා කඳවුර ආශ්‍රිතව විශාල නුග ගසක් කඩා වැටීමෙන් හානි සිදුව තිබුණා. ඊයේ රාත්‍රියේ බලපෑ අධික සුළං තත්ත්වයක් සමග හැටන් වැලිඔය වත්ත පහළ කොටසේ වතු නිවාස කිහිපයකම වහල කැළවී ගොස් තිබෙනවා. කාමර දෙකයි ළමයින්ගේ බඩුවේ කණයි වැය ඔක්කොම ගියා. මොකටද ඉන්නේ අල්ලපු ගෙදර. වටවල ටෙම්පල් ස්ට්‍රෝ වතුවේ ආයේ නිවාස කිහිපයකට තද සුළං හේතුවෙන් හානි සිදුව තිබුණා. මාතර බෙන්ගමුව කනත්තහින ප්‍රදේශයේ හමාගිය සුළං තත්ත්වයේ හේතුවෙන් විශාල වල්කොහොඹ ගසක් නිවසක් මතට කඩා වැටීමෙන් දැඩි හානි සිදුව තිබූ අයුරුයි මේ. අදාළ අවස්ථාවේ නිවසේ දස හැවිරිදි සහ තුන් හැවිරිදි දරුවන් දෙදෙනෙකු සිට ඇති අතර අනතුරින් ඔවුන් දෙදෙනාම තුවාල ලබා තිබුණා. දිගන සිට හඟුරන්කෙත දක්වා දිවෙන අධිබලති විදුලි රැහැන් පද්ධතියක් මතට අධිකාරී ගම බෝගහලන්ද ප්‍රදේශයේදී පොල් ගසක් කඩා වැටී තිබූ අයුරුයි මේ. අදාළ ගස කපා ඉවත් කිරීමට විදුලි බල මණ්ඩලයේ සේවකයින් කටයුතු කළ අතර හඟුරන්කෙත රිකෙල්ල ගස්කඩ හේවා හැට පදිය පැලැල්ල හා මායෝ ආදී ප්‍රදේශවල පවුල් දසදහසකට පමණ මේ හේතුවෙන් විදුලිය විසන්ද වී ඇති බව අද දෙරණ වාර්තාකරු සඳහන් කළා. අපි නිදාගෙන හිටියා එතකොට ගිනි බෝල් අපිට පොල්ලක් පස්සාවිලා කියලා. මෙහෙම බෝල් ඇවිල්ලා ගේ ඇතුළට ගියා. මේ අතර සුළං තත්ත්වයත් සමග දඹුල්ල, නාවුල, තෙල්දෙනිය, කුණ්ඩසාලේ, බදුල්ල හා රාගල යන ප්‍රදේශවල විදුලි සැපයුමද ඇනහිට තිබූ අතර විදුලි සැපයුම කඩිනමින් යථා තත්ත්වයට පත් කිරීමට පියවරගෙන ඇති බවයි විදුලි බල හා පුනර්ජනනීය බලශක්ති අමාත්‍යාංශය සඳහන් කළේ. මේ අතර අයහපත් කාලගුණයේ පැවති දින කිහිපයේ තරුණයින් පිරිසක් නොසැලකිලිමත් අයුරින් කළුතර අඟුරුවාතොට නාර්තුපාන දේදුණු පාලමට නැග කළුගඟට පනින ආකාරය ජංගම දුරකථනයක පටිගතව තිබුණා.